ඔයාලගේ ෆෝන් එකේ කෝල් එකක් එනකොට ඩේටා කනෙක්ෂන් එක කැන්සල් වෙනවද? එහෙනම් මෙන්න මේ සෙටින්ග්ස් ටික හදාගත්තොත් ඔයාට කවදාවත් කෝල් එකක් එනකොට ඩේටා කැන්සල් වෙන්නේ නැති වෙයි. ඉතින් අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ස්ක්‍රීන් රෙකෝඩ් එකට යන්න කලින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මතක ඇතුව notification bell icon එක ක්ලික් කරලා තියාගත්තොත් මේ වගේ අලුත්ම අලුත් වීඩියෝස් ඔයාට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි ගිහින් බලමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ ස්ටෙප් එක enable කරගන්නේ කියලා. මේ වැඩේ කරගන්න ඔයාට මෙන්න මෙහෙම ෆෝන් එකේ settings වලට යන්න ඕනේ. settings වලට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතන connections කියලා පෙන්නනවා. SIM manager නැත්තම් connections මේ වගේ නම් වලින් ඔයාට පෙන්වන්න පුළුවන්. ඉතින් ගොඩක් දුරට Android වල connections කියලා තියෙන්නේ. ඉතින් ගියාට පස්සේ ඔයාට මෙන්න මේ mobile networks කියන එකට යන්න ඕනේ. mobile network එකට ගියාට පස්සේ මෙන්න මේ VoLTE calls කියන එක enable කරලා තියාගන්න ඕනේ. ඉතින් මේක enable කරාට පස්සේ ඔයාට ඕනම විදියට data network එකේ ඉන්නකොට calls එනකොට ඔයාගේ මේ data connection එක loss වෙන්නේ නෑ. ඒ කියන්නේ හදිස්සියේ ඔයා මොනවා හරි ගේම් එකක් හරි මොනවා හරි ප්ලේ කර කර ඉන්න ගමන් කෝල් එකක් ආවොත් ඔයාගේ කනෙක්ෂන් එක loss වෙන ප්‍රශ්නෙට මේක තමයි නියම විසඳුම. ඉතින් ඔයාත් මෙන්න මේ මෝඩ් එක enable කරගෙන තියාගන්න. ඉතින් මේක enable කරගෙන තියාගත්තාම ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව එන කෝල්ස් වලට ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ලොස් වෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාට මේ වැඩේ කරගන්න තියෙන්නේ. ඉතින් ඔයත් කරලා බලලා කමෙන්ට් එකක් පල්ලෙහෙන් දාන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් මම ඒ කමෙන්ට් වලට ඔයාට පිළිතුරු ලබා දෙනවා. ඉතින් ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු තුරු අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙලා තියාගන්න. තවත් කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.